මේ වන විට එල්නිනෝ තත්ත්වය නිල වශයෙන් ආරම්භ වී තිබෙනවා. නමුත් සාමාන්‍යයෙන් එල්නිනෝ අවස්ථාවකදී අපේක්ෂා කරන තත්ත්වයන්ට වඩා වෙනස් වූ සාගර හා වායුගෝලීය රටාවන් ඉන්දියානු සාගරය තුළ නිරීක්ෂණය වෙමින් පවතිනවා. එය ශ්‍රී ලංකාවේ ඉදිරි කාල ගුණයට සහ වර්ෂාපතන රටාවන්ට බලපාන්නේ කෙසේද? ඒ පිළිබඳවත් ඉදිරි සතිය සඳහා වන නවතම කාලගුණ අනාවැකි පිළිබඳවත් අද මෙම වීඩියෝවෙන් අපි ඔබ වෙත ගෙන එනවා. ප්‍රථමයෙන්ම මෙහි දිස්වන සිතියමට ඔබේ අවධානය යොමු කරන්න. මෙය ශ්‍රී ලංකාවේ ඇතිවන ඍතුන් අනුව දේශගුණික කලාප නිරූපණය කරනවා. අප මෙම වීඩියෝ වලින් ගෙන එන ශ්‍රී ලංකාවේ වර්ෂාපතනය හා උෂ්ණත්වය පෙන්වම් කරන වගු සකසා ඇත්තේ මෙම සිතියම ඇසුරින්. ඒ ඇසුරෙන් ලබාගත් දත්තවලට අනුව ජූනි මාස 10 සිට 16 දක්වා කාලය තුල ශ්‍රී ලංකාවේ සාමාන්‍ය දෛනික වර්ෂාපතනය මිලිමීටර් 4ක් ලෙස වාර්තා වනවා. ඒ වගේම මැයි මාසයේදී අත්විඳි තද වැසි සහ ඉහළ වර්ෂාපතනය සමග සැසඳීමේදී ජූනි මාසයේ මෙම කාලය තුල වර්ෂාපතනය සැලකිය යුතු ලෙස අඩු වී තිබෙන බව දක්නට ලැබෙනවා. මීළඟට අපි ගත වූ කාලය තුල දිවයිනේ ඇති වූ වැඩිම වර්ෂාපතනයන් පිළිබඳ නිරීක්ෂණය කරමු. ඒ අනුව ජූනි 10 සිට 16 දක්වා කාලය තුල ඇති වූ වැඩිම වර්ෂාපතනයන් ලෙස ඉහළම අගය ජූනි 11 වන දින කොළඹින් මිලිමීටර් 59ක් ලෙසද එදිනම රත්මලානෙන් මිලිමීටර් 48ක් ලෙසද වාර්තා වුණා. ඉදිරි සතිය තුල එනම් ජූනි මාස 16 සිට 22 දක්වා කාලය තුල ශ්‍රී ලංකාව පුරා පසුගිය සතියට සාපේක්ෂව වර්ෂාපතනය අඩු වනු ඇතැයි අපේක්ෂා කරනවා. ඒ අනුව බටහිර තනිතලාවලට සතියට මිලිමීටර් 55ත් 85ත් අතර වර්ෂාපතනයක්ද බටහිර කඳුකරය සහ දකුණු තනිතලාවලට සතියට මිලිමීටර් 35ත් 55ත් අතර වර්ෂාපතනයක්ද උතුරු තනිතලා නැගෙනහිර කඳුකරය සහ නැගෙනහිර තනිතලාවලට සතියට මිලිමීටර් 15ත් 35ත් අතර වර්ෂාපතනයක්ද ඇතිවිය හැකියි. මීළඟට ජූනි මාස 23 සිට 29 දක්වා කාලයට අදාළ කාලගුණ අනාවැකියට යොමු වෙමු. ඒ අනුව බටහිර තනිතලාවලට සතියට මිලිමීටර් 55ත් 75ත් අතර වර්ෂාපතනයක්ද ශ්‍රී ලංකාවේ අනෙකුත් ප්‍රදේශවලට සතියට මිලිමීටර් 5ත් 25ත් අතර වර්ෂාපතනයක්ද ඇතිවිය හැකියි. සෑම සිකුරාදා දිනකම ඔබ වෙත ගෙන එන නවතම කාලගුණ අනාවැකි දැන ගැනීම සඳහා අපගේ YouTube නාලිකාව සබ්ස්ක්‍රයිබ් කර බෙල් අයිකන් එක ක්ලික් කරන්න. දැන් අපි එල්නිනෝ තත්ත්වය පිළිබඳව කෙටි අවත්කාලීන කිරීමකට යොමු වෙමු. පසුගිය සතියේ අප සඳහන් කළ පරිදි පැසිෆික් සාගරයේ එල්නිනෝ තත්ත්වය මේ වන විට නිල වශයෙන් ආරම්භ වී ඇති බව ඇමරිකා එක්සත් ජනපදයේ නොවා ආයතනය නිවේදනය කර තිබුණත් දැනට ශ්‍රී ලංකාවට කාලගුණ රටාවන්හි විශාල වෙනසක් නිරීක්ෂණය වන්නේ නැහැ. ඉදිරි සතියේදීත් බටහිර, නිරිත දිග සහ කඳුකර ප්‍රදේශවලට ඍතුමය වැසි ලැබෙනු ඇතැයි අපේක්ෂා කරන අතර එම ප්‍රදේශවල වර්ෂාපතනය තරමක් වැඩි විය හැකි බව අනාවැකි පෙන්වා දෙනවා. ඒ අනුව මේ මොහොතේ ශ්‍රී ලංකාවේ කාලගුණයට වැඩි බලපෑමක් එල්ල කරන්නේ එල්නිනෝ තත්ත්වයට වඩා නිරිත දිග මෝසම් කාලගුණ රටාව බව පැහැදිලිව දක්නට ලැබෙනවා. මීළඟට ශ්‍රී ලංකාවේ උෂ්ණත්ව තත්ත්වය පිළිබඳව අවධානය යොමු කරමු. ජූනි 16 සිට 22 දක්වා කාලය තුල ශ්‍රී ලංකාව පුරා සාමාන්‍ය උෂ්ණත්ව තත්ත්වයක් පවතිනු ඇතැයි අපේක්ෂා කරනවා. එමෙන්ම පසුගිය සතිය තුල ශ්‍රී ලංකාවේ සාමාන්‍ය ගොඩබිම උෂ්ණත්වය සෙල්සියස් අංශක 32ක් ලෙස වාර්තා වුණා. මෙම කාලයේදී ඉහළම සාමාන්‍ය උෂ්ණත්වය නැගෙනහිර තනිතලා ප්‍රදේශවලින් සෙල්සියස් අංශක 35.2ක් ලෙස වාර්තා වූ අතර අවම සාමාන්‍ය උෂ්ණත්වය නැගෙනහිර කඳුකර ප්‍රදේශවලින් සෙල්සියස් අංශක 19.4ක් ලෙස වාර්තා වුණා. දැන් අපි ශ්‍රී ලංකාව වටා පවතින සුළං රටාව පිළිබඳව අවධානය යොමු කරමු. ජූනි 8 සිට 14 දක්වා කාලය තුල කිලෝමීටර් 1.5ක පමණ උසකදී බටහිර දිශාවෙන් තප්පරයට මීටර් 10ත් 15ත් අතර වේගයකින් සුළං හමනු ලැබුවා. කෙසේ වෙතත් ජූනි 17 සිට 23 දක්වා කාලය සඳහා වන අනාවැකිවලට අනුව නිරිත දිග සහ බටහිර දිශාවෙන් හමන මෙම සුළං තරමක් මන්දගාමී වෙමින් තප්පරයට මීටර් 5ත් 10ක් දක්වා වේගයකින් පවතිනු ඇතැයි අපේක්ෂා කරනවා. එහෙත් නිරිත දිග මෝසම් සුළංවල බලපෑම
ඉදිරි දිනවලදීත් ශ්‍රී ලංකාවේ කාලගුණ රටාවට බලපානු ඇති බව නිරීක්ෂණය කළ හැකියි. මීළඟ සතියේත් සිකුරාදා දින මේ අයුරින්ම නවතම කාලගුණික තොරතුරු රැගෙන එන තෙක් වීඩියෝ එක ෂෙයා කර ශ්‍රී ලංකාවේ දේශගුණික සාක්ෂරතාවයේ ඉහළ නැංවීමට ඔබත් දායක වන්න. ඒ වගේම අපගේ YouTube නාලිකාව සබ්ස්ක්‍රයිබ් කර බෙල් අයිකන් එක ක්ලික් කරන්න.